සියලුම ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් ත්‍රිඒක දෙවියන් වහන්සේටම පමණක් දෙමින් අදත් සන්ධ්‍යා මෙනෙහි කිරීම සමග එක්සිත් වෙමු. අද අපි මෙනෙහි කරන්න යන්නේ ශුද්ධ බයිබලයේ ආමොස් 4:13 වෙනි පදයේ කොටසකුයි. උලඟ මවන්නා වූ උන්වහන්සේගේ නාමය සේනාල දෙවියෝ ස්වාමින් වහන්සේය. ශ්‍රී ලංකාවේ නැගෙනහිර මුහුදු තීරය වින්ඩ් සර්ෆින් ක්‍රීඩාව සඳහා සංචාරකයන් අතර ඉතාම ජනප්‍රියව තිබෙනවා. කුඩා රුවලක් සවිකළ ලෑල්ලක් මත සිටගෙන රුවල හසුරුවමින් මුහුදු ජලය මත ලිස්සා යාම මෙම ක්‍රීඩාවයි. එම ක්‍රීඩකයන් පවසන්නේ එය රුවල නොමැතිව එසේ කරන සාමාන්‍ය සර්ෆින් ක්‍රීඩාවට වඩා පහසු බවයි. මන්ද සුළඟේ බලය ඔවුන්ට උපකාර වන නිසයි. අපගේ හිස්සකේ අවුල් කිරීම දහදිය නිවා දැමීම වැනි දේ සුළඟින් සිදු කරන විට අපි මදක් නැවති සුළඟ මැවූ අපගේ මැවුම්කාර දෙවියන් වාසය ගැන කල්පනා කිරීම යුතුව තිබෙනවා. පරණ ගිවිසුමේ ආමොස් 4:13 වෙනි පදයේ අපි දකින්නේ උලක මවන්නා වූ තැනන් වහන්සේට පහන් වේලාව අන්ධකාර කළ හැකි බවයි. අනාගත වක්තෘ ආමොස් තුලින් දෙවන් වහන්සේ උන්වහන්සේගේ සෙනගට උන්වහන්සේගේ බලය ගැන කියා දුන්නේ ඔවුන්ව උන්වහන්සේ වෙතට කැඳවමිනුයි. ඔවුන් උන්වහන්සේට කීකරු නොවූ බැවින් මෙසේ උන්වහන්සේ උන්වහන්සේගේ බලය ඔවුන්ට එළිදරව් කරනු ලැබුවා. මෙහිදී අපි උන්වහන්සේගේ විනිශ්චය දුටුවත් ශුද්ධ බයිබලයේම අලුත් ගිවිසුමේ ශුද්ධ වහන් 3:16 පදයේ අප දකින්නේ ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි අදහා ගන්න සෑම දෙනම විනාශ නොවී සදාකාල ජීවනය ලබන පිණිස දෙවියන් වහන්සේ සුවකීය ඒකජාතක පුත්‍රයාණන් දෙන තරම් ලෝකයාට ප්‍රේම කළ බවයි. වින්සර්ෆින් ක්‍රීඩකයන් සුළඟේ බලය පාවිච්චි කරමින් එම ක්‍රීඩාව කරනු දකිද්දී අපට මතක් වෙන්නේ දෙවියන් වහන්සේගේ අතිමහත් වූ බලයයි. අපට සුළඟ වදින විට මොහොතක් නැවතී සියලු බලත දෙවියන් වහන්සේ ගැන සිතීමට යොමු වෙමු. අපි මෙනෙහි කරමු. දෙවියන් වහන්සේ ලෝකයේ මැව්වේ උන්වහන්සේගේ බලයෙනුයි. උන්වහන්සේට ප්‍රශංසා කරමු. අපි ආඥා කරමු ප්‍රේමණීය දෙවියන් වහන්ස, ඔබ වහන්සේට කළ නොහැකි දෙයක් නැති බව අපට දැනගන්නට සලස්වා තිබෙන නිසාත්, මැවිල්ල තුළින් ඔබ වහන්සේගේ මහත් වූ බලය එළිදරව් කර තිබෙන නිසාත් ඔබ වහන්සේට ස්තුති වේවා. ආමෙන්.